සුබ මධ්‍යහන හයිටෙන් මධ්‍යහන පුවත් විකාශය සමගින් මම ධනුෂ්ක බණ්ඩාර මම දිනුෂිකා ප්‍රමෝදා ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙත රාජ්‍ය අමාත්‍යවරුන් 35 දෙනෙකු හා නියෝජ්‍ය අමාත්‍යවරුන් 3 දෙනෙකු දිවුරුම් දෙයි අමාත්‍ය දුර ලබා දුන්නේ වරප්‍රසාදයක් ලෙස නොව වැඩි වගකීම් පැවරීමට බව ජනපති පවසයි මේක වරප්‍රසාදයක් නෙවෙයි වගකීමක් තමයි මේ අපි හැම කෙනාටම ජනතාව ලබා දීලා තියෙන්නේ ඒ වගකීම නිසාකාරව ඉටු කරන්නට අපි වෙහෙස වෙලා වැඩ කරන්න ඕන යාපනයේ විශ්වවිද්‍යාලය දින දෙකකට සිසුන්ට තහනම් ඇමරිකාවේ කොලොරාඩෝ ප්‍රාන්තයට අධික හිමපතනයක් නව රජයේ රාජ්‍ය අමාත්‍යවරුන් 35 දෙනෙකු හා නියෝජ්‍ය අමාත්‍යවරුන් 3 දෙනෙකු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා ඉදිරියේ දිවුරුම් දුන්නා ඒ ජනාධිපති ලේකම් කාර්යාලයේදී අමාත්‍ය චමල් රාජපක්ෂ මහතා රාජ්‍ය ආරක්ෂක රාජ්‍ය අමාත්‍යතුරේ දිවුරුම් දෙනු ලැබුවා වාසුදේව නානායක්කර මහතා පත් කෙරුණේ ජල සම්පාදන පාසුකම් රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි नागरिक संवर्धन राज्य अमात्यरलेसदेवरुंतुन्ने गामिनी लोकोके महताय वारिमार्कहा ग्रामीय संवर्धन राज्य अमात्यदुरे दिरुंदिरु लबुवे महिंद्यापा अभिवर्धन महताय एसपी दिसानायक महता इडम सह इडम संवर्धन राज्य अमात्यदुरे दिरुंदिरु लबु अतर डब्ल्यूटीजे सिनिविरत्त महता आर्थिक सह प्रतिपत्ति संवर्धन राज्य अमात्यवरलेस जनाधिपतितुमा इदिरे दिरुंदिरु लबुवा මහින්ද සමරසිංහ මහතා පත් කෙරුණේ රාජ්‍ය පරිපාලන හා සුදේශ කටයුතු රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි. සීබී රත්නායක මහතා දුම්රිය සේවා රාජ්‍ය අමාත්‍යවරයා ලෙසත්, ලක්ෂ්මන් යාපා අභිවර්ධන මහතා තොරතුරු සහ සංනිවේදන තාක්ෂණ රාජ්‍ය අමාත්‍යවරයා ලෙසත් දිවුරුම් දුන්නා. සුසන්ත පුංචිනිර්මේ මහතා කුඩා හා මධ්‍ය පරිමාණ ව්‍යවසාය සංවර්ධන රාජ්‍ය අමාත්‍යතුරේ දිවුරුම් දුන් අතර අනුරූපී දර්ශන යාපා මහතා දිවුරුම් දුන්නේ අභ්‍යන්තර වෙළඳ සහ පාරිභෝගික සුබ සාධන රාජ්‍ය අමාත්‍යවරයා ලෙසයි. सुशील प्रेमजयंत महता जात्यंतर सहयोगिता राज्य अमात्यवरिया लिसद प्रियंकर जयरत्न महता देशीय वैद्य सेवा राज्य अमात्यवरिया लिसद दिवरुं दुन्ना रंजित सीमलापिटी महता अध्यापन राज्य सेवा राज्य अमात्यवरिया लिसद दिवरुं दुन अत्वर महिंदानंद अलुत्कमगे महता दिवरुं दिनु लबुवे वेदुलीबल राज्य अमात्यवरिया लिसाय दुमिंद दिसानायक महता तरुण कटेतु राज्य अमात्यदुरे दिवरुं दुन्ना रोहित अभय गुणवर्धन महता बलशक्ति राज्य अमात्यवरयाले सात दयासिरी जयशेखर महता कर्मांत राज्य अमात्यवरयाले सात दिवरुंदुन अतर लसंत अलगीवन्न महता दिवरुंदिनु लबुवे राज्य कलमनाकरण सह गिनुम कटेतु राज्य अमात्यवरयाले साय केहली रमुक्वेल्ल महता आयोजन प्रवर्तन राज्य अमात्यवरयाले स जनाधिपतितुमा इदिरिये दिवरुंदुन्ना अरुंदिक प्रणांत महता संचारक प्रवर्तन राज्य अमात्यवरयाले सात तिलंक सुमतिपाल माता ताक्षण हा नवोत्पादन राज्य अमात्यवरयालेस दिवरुंदिनु लबुवा मोहंत सिल्वा माता दिवरुंदिनु लबुवे मानव हिमिकम सह नीति प्रतिसंस्करण राज्य अमात्यवरयालेसाय विजित बेरुकुट माता कांता हा लमा कटेतु राज्य अमात्यवरयालेसात रोशान रणसिंह माता महावेली संवर्धन राज्य अमात्यवरयालेस दिवरुंदुन्ना जानक वक्कुमर महता दिवरुंदिनु लबुवे अपनयन कृषिकर्म राज्य अमात्यवरयालेसाय कृषिकर्म राज्य अमात्यवरयालेस विदुर विक्रमनायक महता संवर्धन वेंकु सह नय योजना राज्य अमात्यवरयालेस शेहान सेमसिंह महता दिवरुंदिनु लबुवा कनक हेरत महता दिवरुंदुन्ने वराय संवर्धन कटेतु राज्य अमात्यवरयालेसाय दिलुम अमनुक महता प्रवाहन सेवा कलमनाकरण राज्य अमात्यतुरेद लोहान रत्वत्ते महता महामार्ग संवर्धन राज्य अमात्यतुरेद दिवरुंदुन्ना विमलवीर दिसानायक महता वनजीवी संपत् राज्य अमात्यवरयालेस दिवरुंदुन अतर जयंत समरवीर महता दिवरुंदुन्ने परिसर राज्य अमात्यवरयालेसाय सनत निशांत पेरेरा महता दीवर सह मिर्दी मत्स्य कर्मांत राज्य अमात्यवरयालेस पत्किरणु अतर तारक बालसूर्य महता पत्किरणे समाज आरक्षण राज्य अमात्यवरयालेसाय नियोज्य अमात्यरुन तुंदेनेकुद जनाधिपति इदिरे अद दिवरुंदिनु लबुवा
ප්‍රජා සවිපල ගැන්වීම හා වතු යටිතල පහසුකම් සංවර්ධන නියෝජ අමාත්‍යතුරේ දිරුම් දුන්නේ නිමල්ලන්සා මහතායි. කංචන විජේසේකර මහතා දීවර සහ ජලජ සම්පත් නියෝජ අමාත්‍යවරයා ලෙස දිරුම් දුන්නා. ඉන්දිකා අනුරුද්ධ මහතා රාජ්‍ය පරිපාලන සුදේශ කටයුතු පළාත් සභා සහ පළාත් පාලන නියෝජ අමාත්‍යවරයා ලෙසයි ජනාධිපතිතුමා ඉදිරියේ දිරුම් දෙනු ලැබුවේ. අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාද මැති ඇමතුරුන් ඇතුළු පිරිසක්ද මෙම අවස්ථාවට එක්ව සිටියා. මෙහිදී අදහස් දක්වූ ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතුමා, අත වශයෙන්ම මම මේ රාජ්‍ය ඇමතිවරුන්ගේ සංඛ්‍යාවත් ඇමතිවරුන්ගේ සංඛ්‍යාව වගේම අඩු කරන්නට කැමැත්තක් තිබුණත් අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනය දිහා බැලුවම විශාල වගකීම් රාශියක් තිබෙනවා. ඒ හින්දා තමයි මම ඒ සම්පූර්ණ රාජ්‍ය සහ උපඇමතිවරුන්ගේ සංඛ්‍යාව ඒ ආකාරයෙන්ම තබා ගන්නට තීරණය කරේ. එහි වැදගත්කම වෙන්නේ සමහර වෙලාවට තමුන්ට ලැබුණු අමාත්‍ය ධූරය ගැන සැකයක් තියෙනටත් පුළුවන්. නමුත් ඒ නම කොහොම වුණත් ඒවට තියෙන වගකීම් විශාල බව තේරුම් ගන්නට ඕන. ඒ අනුව තමයි අපි මේ රාජ්‍ය අමාත්‍ය ධූර සකස් කරේ. අද ජනතාවගේ අවශ්‍යතාවයන් දිහා බලලා අපි මේ අමාත්‍ය ධූර වෙන් කළ තිබෙනවා. මේක වරප්‍රසාදයක් නෙවෙයි, වගකීමක් තමයි මේ අපි හැම එක්කෙනාටම ජනතාව ලබා දීලා තියෙන්නේ. ඒ වගකීම නිසාකාරව ඉටු කරන්නට අපි වෙහෙස වෙලා වැඩ කරන්නට ඕන. වගේම සමාජ ආරක්ෂණ රාජ්‍ය අමාත්‍යවරයා විශේෂයෙන් නම කිව්වම සමහරට හිතන ඇති මොකක්ද කියලා. දිලිඳුකම අපි කතා කරා හැමදාමත් මගේ මැතිවරණ ඒ ප්‍රචාර කටයුතු වලදී අපේ විරුද්ධ පක්ෂයේ මැතිවරණ ප්‍රකාශනයේදී දිලිඳුකම තුරන් කිරීම පිළිබඳව බොහෝට කතා කරා. ඒක අවශ්‍යතාවයක් තිබෙනවා. මෙන්න මේ හන්ද තමයි ඒ අමාත්‍යංශය සමහර වෙලාවට ඒ අමාත්‍යතුමා මගේ දිහා බලපු හැටියට මට වැටුණා තේරුණේ නැහැ අවශ්‍යතාවය කියලා. ඒක ඉතාමත්ම වැදගත් අමාත්‍යංශයක්. මේ හැම අමාත්‍යංශයක්ම මේ ආකාරයට අපි හිතලා තමයි වෙන්කරේ. සමහර විට තේරුම් නොගියත් එයාගේ වගකීමක් තිබෙනවා. ඉතින් ඒ ආයතන ලබා ගැනීමේදී ඒ කාර්ය තමන්ට වැටහි කොච්චර වැදගත්ද කියන කාරණය. ඒකම මම අමාත්‍යවරුන්ගෙන් ඉල්ලා සිටිනවා. මේ රාජ්‍ය අමාත්‍යවරුන්ට සහ නියෝජ්‍ය අමාත්‍යවරුන්ට වැඩ කරන්නට අවස්ථාව ලබා දෙන්නට කියලා කාරුණිකව ඉල්ලා සිටිනවා. ඔවුන්ට ඒ වගකීම බාර දීලා ඒ කාර්ය කිරීම සඳහා අපිට ලොකු අභියෝගයක් තිබෙනවා. විශේෂයෙන්ම රාජ්‍ය අංශය දිරිමත් කළා. රාජ්‍ය අංශයේ හොඳ නිලධාරීන් ඉන්නවා. ඒ අයව දිරිමත් කළා. ඒ රාජ්‍යංශය ක්‍රියාත්මක කිරීලා ජනතාවට සේවය කරන්නට අපි අලුත් යුගයක් කරා යන්නට හැම ඇමතිවරයෙක්ගෙන්ම රාජ්‍ය ඇමතිවරයෙක්ගෙන්ම උපඇමතිවරයෙක්ගෙන්ම මන්ත්‍රීවරුන්ගෙන් මම විශේෂයෙන් ඉල්ලා සිටිනා. තනතුරු නොලැබුණත් ඒ මන්ත්‍රීවරුන්ට හිතනවා ඔවුන්ට කරන්නට පුළුවන් වගකීමක් තිබෙනවා. ඒ ඇමතිවරු රාජ්‍ය ඇමතිවරු ඒ අයව සියයුරු ඒ මන්ත්‍රීවරුන්වත් යොදා ගන්නා මෙන් මම ඉල්ලා සිටිනවා. විශේෂයෙන්ම රාජ්‍ය සේවය ක්‍රියාත්මක කිරීම සඳහා ඉතාමත්ම වැදගත් කාර්යයක් ඔබට බාර වෙලා තිබෙනවා. මම මේ උදාහරණයක් කියන්නම්. ඊයේ ඇමරිකාවේ ඉඳලා අපිට ඡන්දය භාවිත කරන්න ආපු එක්තරා මහත්මයෙක් එක්තරා ආයතනයකට ගිහියාම එයාගේ අවශ්‍ය දේ කරගන්නට කියලා තිබෙනවා. දෙවනි තට්ටුවට ගිහිල්ලා අධ්‍යක්ෂකතුමාගේ අනුමැතිය. දෙවනි තට්ටුවට ගියාම ඔහු පින්තූරයක් ගෙනත් පෙන්නුවා. අධ්‍යක්ෂකවරු 12ක් ඉන්නවා. 12ම බෝඩ් එකේ නැත කියලා තිබෙන තියෙන්නේ. දැන් මෙයා අපහු පහළට ඇවිල්ලා අධ්‍යක්ෂක කෙනෙක්වත් නැහැයි කියලා කිව්වම එහෙනම් මේක කළා දෙන්න කිව්වම අනුමැතියක් නැතුව අධ්‍යක්ෂකවරයාගේ කරන්න බෑයි කියලා. ඉතින් එයා ඇවිල්ලා මාව හම්බ වෙලා කිව්වා මෙන්න මෙවැනි තත්ත්වයක් තියෙනවා, කරුණාකරලා මේක නැති කරලා දෙන්න කියලා. ඉතින් අපේ එවැනි තත්ත්වයක් සමහර රාජ්‍ය ආයතනවල ඇති වෙලා තිබීම කනගාටුදායකයි. ජනතාවට සේවය කරන්න තිබෙන රාජ්‍ය ආයතන ක්‍රියාකාරී කිරීම ඔබතුමන්ලාගේ වගකීමක්. ඒ වගකීම නිසාකාරව අපි ඉටු කරමු. එක්සත් ජාතික පක්ෂය නියෝජනය කරන සියලු පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් විශේෂ සාකච්ඡාවක් සඳහා සිරිකුත පක්ෂ මූලස්ථානය වෙත කැඳවා තිබුණා. පක්ෂය තුළ මතුවී ඇති ගැටලු කිහිපයක් සාකච්ඡා කිරීම හා ඒ සම්බන්ධයෙන් එකඟතාවන්ට පැමිණීම අරමුණු කරගනිමින් එම සාකච්ඡාව කැඳවා තිබුණා.
එක්සත් ජාතික පක්ෂ නායක රනිල් වික්‍රමසිංහ, පක්ෂ මහලේකම් අකිල විරාජකාරිය වසම් හා ජාතික සංවිධායක නවීන් දිසානායක යන මහතුරුන්ගේ මෙහෙයවීමෙන් එය සංවිධාන කර තිබුණා. මේ වන විටත් අදාළ සාකච්ඡාව පැවැත්වෙන බවයි එහි සිටින අප වාර්තාකරුවන් සඳහන් කළේ. යාපනය විශ්වවිද්‍යාල භූමියට අද සහ හෙට දෙදින තුළ සිසුන්ට ඇතුළුවීම සම්පූර්ණයෙන් තහනම් කර ඇති බව එම විශ්වවිද්‍යාල පාලනාධිකාරිය පවසනවා. අද සහ හෙට දෙදින යාපනයේ විශ්වවිද්‍යාලයේ දේශන කිසිවක් නොපැවැත්වෙන බව එම විශ්වවිද්‍යාලයේ නිසි බලධාරියා වන මහාචාර්ය කේ කන්දසාමි මහතා පවසනවා. එම දෙදින තුළ විශ්වවිද්‍යාල පරිශ්‍රයේ කිසිදු උත්සවයක් හෝ වෙනත් කාර්යයක් සිදු කිරීමට ඉඩකඩ නොමැති බවයි විශ්වවිද්‍යාල පරිපාලනය සියලු සිසුන්ට දැනුම් දී ඇත්තේ. මේ අතර අදටියේදී මියගිය කොටි සමාජිකයන් සැමරීමේ දිනය වෙනුවෙන් වැඩසටහන් කිහිපයක් ක්‍රියාවට නැංවීමට යාපනයේ විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය කණ්ඩායම් සැලසුම් කර තිබූ බව මීට පෙර තිබුණා. කෙසේ වුවද මෙවර කොටි සැමරුම් උත්සව පැවැත්වීම සම්පූර්ණයම තහනම් බවයි රජය මීට පෙර නිවේදනය කර තිබුණේ. ඉදිරි පාර්ලිමේන්තු මැතිවරණයේදී බහුතර බලයක් ලබා ගැනීමට සඳහනයක් ලෙස ඉදිරිපත් වන බව පාර්ලිමේන්තු මන්ත්‍රී විජේපාල හෙට්ටිආරච්චි මහතා පවසනවා. මාධ්‍ය වෙත අදහස් දක්වමිනුයි මන්ත්‍රීවරයා මේ බව කියා සිටියේ. පහුගිය ජනාධිපතිවරණයේදී එක්සත් ජාතික පෙරමුණ අපේක්ෂක, විශේෂයෙන්ම නව ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ අපේක්ෂක ගරු සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ පරාජය අපි නිහතමානීව බාරගෙන බහුතරයක් වූ අපි පුළුතරයක් වූ එක්සත් ජනතා නිදහස් සන්ධානයට බලය දුන්නා. කැබිනට් මණ්ඩලය සහ අග්‍රාමාත්‍යවරය පත්කරගෙන ඉදිරි මාස කීපය තුළ පාර්ලිමේන්තු මැතිවරණයක් පවත්වන තෙක් රටේ ආණ්ඩුව ක්‍රියාත්මක කරගෙන බලයට පත් වුණාට මේ රට ගොඩනගන්නට මෙයට කොහොමටවත් බැහැ. එක්සත් ජාතික පෙරමුණ සියලු වාද ભેද පැත්තකට දාලා පෙරමුණක් හැටියට සන්ධානගත වෙලා අපි මේකේ වැඩි බහුතර බලයක් පාර්ලිමේන්තු මන්ත්‍රී සංඛ්‍යාවක් අපි ගන්නවා. වෘත්තීය නිපුණතාවන්ගෙන් හෙබි දරු පරපුරක් රටට දායාද කිරීමට වත්මන් රජයේ ප්‍රතිපත්ති තුලින් අවධානය යොමු කර ඇති බව අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන මහතා පවසනවා. නිපුණතා සංවර්ධන අමාත්‍යදුරයට පත් දිනේෂ් ගුණවර්ධන මහතා නරාහීන් පිට නිපුණතා පියසේදී රාජකාරී නිල වශයෙන් ආරම්භ කළා. ඉන් අනතුරුව අමාත්‍යංශ නිලධාරීන් සමග විශේෂ සාකච්ඡාවකටද අමාත්‍යවරයා එක් වුණා. සුවිශේෂ අවධානය අපේ රටේ වෘත්තීය නිපුණතාවයන්ගේ හෙබි පරම්පරාවක් බවට පත් කරන්න තම වැඩපිළිවෙලේ ප්‍රධානත්වයක් ලබා අපොස සාමාන්‍ය පෙළ සමන්ත වෙලා පාසල හැර යන දරුවෝ ඉන්නවා. උසස් පෙළේ විශ්වවිද්‍යාල දොරකඩට ඇවිල්ලා විශ්වවිද්‍යාලයට යන්න බැරි වෙන දරුවෝ. එපමණක් නොව අපොස පෙළට එන්න කලින් පාසල හැර යන දරුවෝ ලක්ෂ ගණන්. මේ සියලු දෙනා සක්‍රිය කරගන්න පුළුවන් ආණ්ඩුවක් හැටියට ජනාධිපතිතුමා අග්‍රාමාත්‍යතුමා රාජය සූදානම් සම්පත්තා ශක්තිය වඩවඩා ලබතින් මේ ලක්ෂ්‍යයන් ඉෂ්ට කරගන්න. තහනම් පොලිතින් නිෂ්පාදනය කරන ස්ථාන හා ඒවා අලෙවි කරන්නන් අත්අඩංගුවට ගැනීමේ මෙහෙයුම් අඛණ්ඩව ක්‍රියාත්මක බව මධ්‍යම පරිසර අධිකාරිය පවසනවා. පරිසර විනාශයට තුඩදෙන පොලිතින් නිෂ්පාදන කීපයක් තහනම් කිරීමට මධ්‍යම පරිසර අධිකාරිය මීට පෙර පියවර ගනු ලැබුවා. ඒත් එම තහනම කඩ කරමින් ඇතැම් පරිස්ථානම් පොලිතින් නිෂ්පාදන සහ අලෙවිය සිදුකරන බවට එම අධිකාරියට තොරතුරු ලැබී තිබෙනවා. ඒ අනුව මධ්‍යම පරිසර අධිකාරියේ විමර්ශන කණ්ඩායම් ප්‍රදේශ කීපයක සිදු කළ වැටලීම්වලදී තහනම් පොලිතින් ටොන් 1කට අධික ප්‍රමාණයක් අත්අඩංගුවට ගනු ලැබුවා. අතුරුගිරිය ඔරුවලපිහිටි තහනම් ආහාර දවටින් බෙදාහැරීමේ ආයතනයක් හා කොළඹ පීපල්ස් පාර්කේ අලෙවිසල් දෙකක්ද වටලනු ලැබූ බවයි මධ්‍යම පරිසර අධිකාරිය පවසන්නේ. එම වැටලීම් අඛණ්ඩව ක්‍රියාත්මක කිරීමට පියවරගෙන තිබෙනවා. මේ අතර පරිසර වනජීවි ඉඩම් හා ඉඩම් සංවර්ධන අමාත්‍ය එස්.එම්. චන්ද්‍රසේන මහතා මධ්‍යම පරිසර අධිකාරියේ නිරීක්ෂණ චාරිකාවකට එක් වුණා. ජනාධිපතිතුමාගේ සෞභාගී දැක්ම ඔස්සේ පරිසර සංරක්ෂණය මූලික කරගනිමින් තිරසර සංවර්ධනය ළඟා කර ගැනීමට සෑම දිනාගේ සහාය අපේක්ෂා කරන බවයි අමාත්‍යවරයා මෙහිදී සඳහන් කළේ. මධ්‍යම පරිසර අධිකාරිය මගින් ඉදිරි මාස 3 තුළ ක්‍රියාවට නැංවිය හැකි පරිසර සංරක්ෂණ වැඩසටහන් පිළිබඳ වාර්තාවක් කඩිනමින් ලබා දෙන ලෙස අමාත්‍යවරයා නිලධාරීන්ට උපදෙස් ලබා දුන්නා. ප්‍රබල මද්‍රව්‍ය ජාවාරම් කරුවෙකුගේ සහායකයෙකු T56 ගිනිඅවියක් සමග පොලිස් අත්අඩංගුවට ගෙන තිබෙනවා. වාදුව පොතුපිටිය කඩුවන්ගොඩ ප්‍රදේශයේ නිවසකට වෙඩි තැබීමේ සිද්ධියක් සම්බන්ධයෙන් සිදු කළ විමර්ශනවලදී සැකකරු අත්අඩංගුවට ගත් බවයි පොලිසිය පවසන්නේ. T56 ගිනිඅවියක් හා ඊට යොදන උණ්ඩ 11ක් සමග අත්අඩංගුවටගත් මෙම සැකකරු ප්‍රබල මද්‍රව්‍ය ජාවාරම්කරුවෙකු වන කොණ්ඩ චමින්ද නැමැත්තාගේ ගෝලයෙකු බවයි පොලිස් පරීක්ෂණවලදී හෙළි වී තිබෙන්නේ.
අදාළ වෙළිතැබීමට සම්බන්ධ මෙම සැකකරු පිළිබඳ වැඩිදුර පරීක්ෂණ ක්‍රියාත්මක බව පානදුර නීතිය බලගැන්වීමේ ඒකකය සඳහන් කරනවා. දැන් පුවත් කිහිපයක් ලුහුඬෙන්. කාලගුණ විපර්යාස සමගින් ශ්‍රී ලංකාවේ මූල්‍ය ආයතන සඳහා නව්‍ය මූල්‍ය කළමනාකරණය පිළිබඳ සම්මන්ත්‍රණය කොළඹදී පැවැත්වුණා. ශ්‍රී ලංකා ජාත්‍යන්තර වාණිජ මණ්ඩලයයි ඒ සංවිධාන කළේ. මෙහි ප්‍රධාන ආරාධිතයා ලෙස ශ්‍රී ලංකාවේ ජර්මානු තානාපති ජෝන් රෝහිට් මහතා එක් වූ අතර විශේෂ අමුත්තා ලෙස එක් වූයේ මහබැංකුවේ ජ්‍යෙෂ්ඨ නියෝජ්‍යාධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතායි. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ ජයග්‍රහණයට ආශිර්වාද පතා කොළඹ ආනන්ද විද්‍යාලයේ ලියෝ සමාජයේ මෙහෙයවීමෙන් රාජකීය වික්ටෝරියා නිවාසයේ නේවාසික පිරිසට දිවා ආහාරය පිරිනැමුණා. ලියෝ සමාජයේ වාර්ෂිකව සිදුකරන සමාජ සත්කාරක වැඩසටහන්වලට සමගාමීවයි එය සංවිධාන කර තිබුණේ. කොළොන්නාව බාලිකා විද්‍යාලයේ ඩෙංගු මර්ධන වැඩසටහන හා චිත්‍ර වැඩමුළුව එම විද්‍යාල පරිශ්‍රයේදී පැවැත්වුණා. විදුහල්පතිනි එල්.එස්.ඩී. පීරිස් මහත්මියගේ මෙහෙයවීමෙන් එම කටයුතු සිදු කෙරුණු අතර කොළොන්නාව සෞඛ්‍ය වෛද්‍ය නිලධාරී කේ.එස්.එම්. ප්‍රනාන්දු මහතා ඇතුළු පිරිසක් එම අවස්ථාවට එක්ව සිටියා. නුගේගොඩ අනුලා බාලිකා විද්‍යාලයේ ප්‍රාථමිකංශයේ සිසුවියන්ගේ සිංගිති මියුලැසි 2019 විවිධ ප්‍රසංගය මහරගම තරුණ මධ්‍යස්ථානයේදී පැවැත්වුණා. විදුහල්පතිනි ජයනි ප්‍රියංගිකා මහත්මියගේ මඟ පෙන්වීම මතයි එය සංවිධාන කර තිබුණේ. නගර අලංකරණ වැඩපිළිවෙලට වවුනියාව ජනතාව දෙක් වුණා. වවුනියාව පොලිසිය මෙහෙයවීමෙන් දැනුවත් කිරීම සිදු කෙරුණු අතර නගරය අලංකාර ලෙස පවත්වා ගැනීමට තම උපරිම දායකත්වයේ ලබා දෙන බවයි ජනතාව ප්‍රකාශ කළේ. වවුනියාව පොලිසිය පාරිසරික ඒකකය ඇතුළු සියලු නිලධාරීන් මේ සඳහා එක්ව සිටියා. කෝට්ටේ සිරි පැරකුම්බා පිරිවෙන් මහවිහාරස්ථානයේ අභිනවයෙන් ඉදිකර මෛත්‍රී බෝධිසත්ව මැදුර සංඝසතු කෙරුණා. විහාරාධිපති පූජ්‍ය තලගල විමල ස්වාමීන් වහන්සේගේ අනුශාසකත්වයෙනුයි මෙම කටයුතු සිදු කෙරුණේ. ස්වාධීන රූපවාහිනී ආයතනයේ වේශ නිරූපණ ශිල්පියෙකු ලෙස කටයුතු කළ දර්ශන පෙරේරා මහතාගේ පෞද්ගලික ධන පරිත්‍යාගයෙන් මෙම කටයුතු සිදු කෙරුණා. කලාකරුවන් ඇතුළු විශාල පිරිසක් මෙම අවස්ථාවට සහභාගී වුණා. ඒත් සමගින් ITN මධ්‍යහන පුවත් විකාශය නිමාවට පත්වනවා. ඔබට සුබ දවසක්. www.itnnews.lk